ප්‍රේම සම්බන්ධතාවයේ තියාගන්න මතක තියාගන්න වෙනස් වෙනවා කියලා. අවුරුදු 10 11 ප්‍රේම සම්බන්ධතා තිබිලා විවාහ වෙලා දරුවෝ හදලා කොච්චර තියෙනවද නේ ඩිවෝස් වෙන ඒවා. මේ ලෝකේ හැම එකක්ම වෙනස් වෙනවා. වෙනස් වෙන්න කලින් තේරුම් ගන්න වෙනස් වෙනවා කියලා. ඒවා හරි තාවකාලික දේවල්. මොකක්ද මේ ලෝකේ තාවකාලික නැත්තේ? හැම එකක්ම තාවකාලිකයි. අනියම් සම්බන්ධතා මේක ගැනත් මම මෙහෙමම කියන්න. ඒ කියන්නේ අර තමන්ගේ බිරිඳ ඉන්නකොට වෙන බිරිඳක් ගාවට යන එක, තමන්ගේ ස්වාමියා ඉන්නකොට වෙන ස්වාමියෙක් ළඟට යන එක. මම දන්නේ නෑ ලිංගික අවශ්‍යතා සම්පූර්ණ කරගන්නේ කොහොමද කියන එක. නමුත් මේ අපේ සංස්කෘතිය ඇතුලේ යහපත් පවුල් පසුබිමක් නඩත්තු වෙන්න ඒවා වළකින්න එපැයිනේ. තාවකාලික සැපයක් වෙනුවෙන් සදාකාලික දුකකට අතවනන්න එපා. මොකද ඒ තුලින් සැකය ඇති වෙනවා. සැකය තහවුරු වෙනවා. අය කොහොමද අර බිරිඳයි ස්වාමියා එකට බත් ටිකක් කන්නේ? කොහොමද එකට නිදාගන්නේ? දෙන්න දෙපැත්තට ඇදෙනවා. කවුද පීඩාවට පත් වෙන්නේ? දරුවෝ. ඇයි එහෙම කරන්නේ? කවදාවත් එහෙම කරන්න එපා. එහෙම නොකර ඉන්න බැරි නම් මම කරන යෝජනාව තමයි කසාද බඳින්න එපා. සබ්බ පාපස්ස අකරණං. සියලු බුදුවරුන්ගේ අනුශාසනාවෙන් මේක ඉවර කරන එක හොඳයි. සියලු පව් නොකළ යුතුය. කුසලස්ස උපසම්පදා. කුසල් පමණක් වැඩි දියුණු කළ යුතුය. ඒ සඳහා අවශ්‍ය ශක්තිය, ධෛර්යය අයියාගේ මේ වැඩසටහන බලන සියලු දෙනාට ලැබේවා කියලා මම මගේ හදවතින්ම ප්‍රාර්ථනා කරනවා.